අදත් මම ඔයගොල්ලෝ හොය හොය හිතපු වීඩියෝ එකක් තමයි ගෙනාවේ. තාම මාව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන නමතක කරන්න එපා. like කරන්න, share කරන්න යාළුවන්ට බලන්න. මගේ අතේ තියෙනවා MRT key dongle එක. පොඩි දෙනෙක් දන්නවද දැන් මේකේ serve එක down කියලා. ඒ කියන්නේ පොඩි දෙනෙක්ට මේක මේ පාවිච්චි කරන්නත් බෑ දැන් මේ තියෙන version එක. MRT 3.95 version එක support කරන්නේ නැහැ. මං ගොඩක් දෙනෙක් දාලා තිබ්බ මේක හදාගන්න පුළුවන් කියලා. MRT site එකෙන් නම් දාලා තිබ්බ මේක ඒගොල්ලෝ permanently ඒගොල්ලන්ගේ team එක අයින් වෙනවා කියලා. ඒ කියන්නේ permanently මේගොල්ලන් team එක MRT key dongle එක ගහපු team එක permanently ඒගොල්ලෝ team එක ඒ කියන්නේ කට්ටිය අයින් වුණා. ඒ කියන්නේ server එක down කරා. එතකොට මේ dongle එකෙන් වැඩක් නැහැ. ඇත්තටම කියනවා නම් මේක අයින් කරලා දාලා තිබ්බේ මමත්. හැබැයි මට පොඩි ෆයිල් එකක් හම්බුණා සර්ව එක ෆික්ස් කරගන්න. ඒ කියන්නේ අපි මේ ඩොංගල් එක ගැහුවට පස්සේ software එක open වෙන්නේ software එක මුලින්ම software එක read කරලා බලනවා ඩොංගල් එක තියෙනවද කියලා. ඩොංගල් එක තියෙනවා නම් ඌ ඊට පස්සේ ඌගේ සර්ව එකට connect වෙනවා. සර්ව එකට connect කළා සර්ව එකත් okay නම් විතරයි software එක open කරන්නේ. අන්න එහෙම එකක් තමයි මේකේ තිබ්බේ. අනිත් ඩොංගල් වල වගේ නම් තියෙන්නේ ඒගොල්ලන්ගේ ස්මාර්ට් කාඩ් එකක් නැත්නම් SIM එකක්. ඒකෝර ඒක තියෙනවා නම් ඉන්ටර්නෙට් කනෙක්ට් වෙලා නම් නැත්නම් ඒක තියෙන ඉන්ටර්නෙට් කනෙක්ට් වෙලා ඒක තියෙනවා නම් උට එතනින් එහාට යන්න පුළුවන්. මම අද කියලා දෙන්න යන්නේ මේක කොහොමද සර්ව එක හිට් කරගන්නේ කියලා. මේක මම දෙන්නේ මගේ membership එක ගත්ත කට්ටියට විතරයි. මොකද මාත් එක්ක එදා ඉඳන් කොල්ල සෙට් එකක් ඉන්නවා. මට සබ් එක දෙන. ඒ කට්ටියට අනිවාර්යෙන් මම මේක දෙනවා. මේ බලමු. මම මුලින්ම මේ MRT key එක machine එකට මම plug කරගන්නවා. හරි, මම machine එකට plug කරගත්තා. ඊට පස්සේ MRT key අපි folder එක MRT key folder එක open කරගන්නවා. ඔයගොල්ලෝ දැන්වත් දන්නව ඇති MRT key එකේ සමහර දේවල් virus guard එකකින් අල්ලනවා. ඉතින් ඒක අපි allow කරගන්න ඕනේ. MRT key folder එක extract කරාට පස්සේ මෙහෙම තමයි එන්නේ 3.95 download කරගත්තාට පස්සේ. ඒකෙන් අපි දැන් බලමු MRT version 5 එක තමයි මම ඔයගොල්ලන්ට අද server එකේ fix file එක දෙන්නේ. මුලින්ම මේක install කරගන්න ඕනේ. බලමු. මම හිතන්නේ මේ ඉන්ස්ටෝල් කරගන්න ෆයිල් එක තමයි තියෙන්නේ. ඒක error එකක් ඇවිල්ලා not responding. මේ version 5 කියන්නේ මේ install වුණු ෆයිල් එක මෙතන තියෙන්නේ. මේක මොකක්ද error එකක් තියෙනවා. ඒක open වෙන්නේ නැහැ. මම ෆයිල් එක install කරගන්නම්. desktop එකේ MRT මේකට මම ඉන්ස්ටෝල් කරගන්නම් ෆයිල් ලොකේෂන් එකට. රේකක් ආවා. හරි. ඉන්ස්ටෝල් වුණා. MRT key ගොඩක් කට්ටිය දින කට්ටිය ප්‍රශ්න තමයි දැන් version 5 එක open වෙන්නේ නැහැ.
නෑ මේ ප්ලීස් චෙක් යුව ඉන්ටර්නෙට් කනෙක්ෂන් එරර් එකක් වැටෙනවා ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක මගේ තියෙනවා තිබ්බත් ගොඩක් කට්ටියක වර්ෂන් 5 එක වැඩ කරන්නේ නෑ මේ නෙට්වර්ක් ෆේලියර් ඒ කියන්නේ මේගොල්ලන්ගේ සර්වර් එකට කනෙක්ට් වෙන්නේ නෑ ඒ කියන්නේ සර්වර් එක පර්මනන්ට්ලි ඩවුන් වෙලා තියෙන්නේ අපි බලමු දැන් සර්වර් එක කොහොමද ඇක්ටිවේට් කරගන්නේ කියලා ඕගොල්ලෝ දැන්ටත් MRT කී ඩොංගල්ක යූස් කරන කට්ටිය දන්නවා ඇති मेके वर्षन के तू निर्देश में नमे पहा डाउनलोड कर ला MRT वर्षन 5 इंस्टॉल कर गंदे एक मौखर गेटलो अत्ती ना अनिवार्य मर व्हाट्सएप पर ही मैसेज जद्द आंदे बाकी मेंबरशिप पे गत करती अनिवार्य व्हाट्सएप पर ही मैसेज जद्द आंदे एक अच्छे माल लिंक के देना वा मगर मंग ग्रुप पे का खादल अति बड़े ग्रुप पे कर करती ऐड कर गत नहीं देखूं देने ऐड कर गत एक इंद मट अनिवार्य एक अच्छे मैसेज का दान मैं वीडियो का बाला ला मैं फाइल लगाती मैं फाइल लगा मंदन MRT फोल्डर के तुला दाना ओपन करा वैरस वैरस हेलो करा उड़ कटी मंदिर सोफ्टवेयर अनिवार्य वैरस मिगता मैं टूल चेक सर्वर स्टेटस मुखरी हेतु की पुडा लग गया तीन मशीन में डिस्ट्रक भी इला अरे मैं तेना गेट आईडी दी पैच इतना दिन बड़ा मैं ओपन कर ला टूल लेके अरे मैं आवा टूल लेगा सॉफ्टवेयर हैज ऑटो सिलेक्ट इंग्लिश वर्जन अरे एक है ना अपीट आपे टूल लेगा आवा लेकिन सॉफ्टवेयर हैज वेरिफिकेशन सक्सेसफुल मैं कम आगे MRT के आईडी का डोंगल लेके मैं मेन का ओप्पो वीवो थी ना मैं तनी हुआ भी हुआ अप्रूव ना हुआ भी आईडी रिमूव कर अंदर मैं सेट के DUB JAT MRD मैं सेट के मैं हुआ भी आईडी का इंक कर अंदर पुलवा मैं के बैकअप फाइल कर दें मैं के सेव कर गंदे फोटो के सर्च ना वा चुप करा रेडमी दिए ना वा अरवा के मतलब मैं टूल लेकर वो गोलो दान ने मैं दिया लो टूल लेके MRD तो टैग इन दूँ ना एक गोलो सर्वे का इंक करने काली एक फिक्स कर फाइल मगोलंट अब दिंदा अभी मेट के वीडियो दरना तीन बड़ा एमटी के टूल लेकिन डेवलपमेंट के दी एंड डेवलपमेंट महित वगोलंट मे दुनदे दुन वीडियो का हों प्रश्न अनिवार्य वाट्सअप मेसेज हेल्प मेकिंग हाईसेंस ඔගොල්ලෝ මේක try කරලා බලන්න MRT key එක තියෙන කට්ටිය මොකද මම MRT key එක ගොඩාක් use කරන්නේ මේ Redmi වගේ આવොත් විතරයි Redmi Huawei ID remove කරන්න වගේ පොඩි පොඩි දේවල් આવොත් විතරයි මම මේක use කරන්නේ මම හිතනවා අද ඔයගොල්ලන්ට වැදගත් දෙයක් වෙන්න ඇති කියලා membership එක ගන්න විදිහ ඔයගොල්ලෝ අනිවාර්යෙන් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් WhatsApp message එකක් දාන්න इसर हाट बलमू अभी हार्डवेयर पैथिंग मनोहरी सोल्यूशन दान शॉपिंग वेड़ेन देवा करगंडिका विलाव कला रही अनिवार्य वीडियो दवस एक दाना गुड कट्टी मत दवस एक दाँडी
අමාරු මැසේජුත් දානවා මේ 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 හරි මොනාරි දන්නේ නැද්ද හිතන අනිවාර්යෙන් මේ WhatsApp message එක දාන්න මම අනිවාර්යෙන් උදව් කරන්නම් අදට වීඩියෝ එක මම ඉවරයි ඕගොල්ලන්ට මොන හරි දෙයක් තියෙනවා නම් දැනගන්න මොකක් හරි ටූල් එකක් හරි මොකක් හරි දෙයක් ගැන දැනගන්න තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මම පුළුවන් වෙලාවට වීඩියෝ එකක් දානවා මගේ ෂොප් එකේ වැඩත් එක ටිකක් අමාරුයි මේක කරන්න එහෙනම් ඔබට සුබ දවසක් අනිවාර්යෙන් channel එක subscribe කරන්න මතක් කරන්න එපා